මුළු සිටි එකේම ලස්සන එක. මේ වයිබ් එක බලන්න. මේ පැත්තෙන් පෝට් එක, මේ පැත්තෙන් සිටි එක. මල්ලි යන්න අපි ෆුජේරා පැත්තේ පොඩි රවුමක් දාලා එන්න. යන්න. ඉයුණා. රස්නේ නේ? අම්බෝ ඉන්න බෑ. දාඩියක් දාලා. ආයි. ඒ ගොඩක් ඉන්නවනේ. මේ මෙතන ළඟම එක්කෙනෙක් ඉන්නවා. ඉතින් අපේ තවත් යාළුවෙක් ආවා. ඔන්න අපි දෙන්න සෑහෙන දුරක් නැගලා තියෙන්නේ. ඉර බහගෙන යනවා. තව ටිකයි. මේ ගහ වේලිලාම ගිහිල්ලා. මේ එතෙන්ට ආවහම කොරපකාන් පෝට් එක. මේ මෙතන තියෙන මේ පොඩ්ඩක් රෙස්ට් කරන්න හදලා තියෙන්නේ මහන්සිලා. එතන තමයි පළවෙනි මුදුන තියෙන්නේ කන්දේ. ඊට පස්සේ අර ඈත. එහෙනම් අපි තඩියක් ගිහිල්ලා බලමු. සීන් එකක් ගන්න කියලා. කල කර මෙයා ෆිල්ම් එකක් ගහන්නේ. මේ අපිව තියාන ෆිල්ම් එකක් ගන්නවා හරිද? ඉස්සරහට දෙන්න. ඉස්සරහට ෆිල්ම් එක දෙන්න. එහෙනම් කඩු අරගෙන ඇවිල්ලා ට්‍රයිපෝඩ්ස් ගෙනල්ලා අපි තියාන. සෑහෙන උඩක ඉන්නේ අපි. අර පහළ පේන්නේ නෑනේ. පාර මහන්සි ගෙනාපු වතුරත් ඉවරයි. ෆිල්ම් එක හදන එක්කෙනා අර කැමරා සෙට් කරන ගල් පෙරලනවා අර අර. මේවා දාන්න එපා හොඳේ. ඌව දානවා එළියට. ඔන්න දැන් අපි ඔයාලට පෙන්වන්න යන්නේ මුළු සිටි එකේම ලස්සන මෙතන ගල් තියලා හදලා තියෙන්නේ මොකක් හරි. උඩට නගින්න. මම මේ තියෙන්නේ. ඈ මේ පැත්තෙන් පෝට් එක, මේ පැත්තෙන් සිටි එක. වාඩි වුණාම කියලා වැඩක් නෑ. ඇත්තටම නිදහස් මං කියන දේ ඇහෙන්නේ නැත්නම් හුළඟ වැඩි. හුළඟ වුණාට සුපිරි. ලොවි ගහෙත් නෑ. අන්න අර කන්ද මුදුනේ තමයි පේන්නේ අර කෝපි ෂොප් එක තියෙන එක. ඒ වගේම අන්න අපෙන් අතන තියෙන මේ දිය ඇල්ල. ඉතින් මේ පැත්තෙන් මේ තියෙන්නේ පෝට් එක. අන්න අර ඈත මුහුද මැද්දේ පේන ලයිට් තියෙන්නේ. ඔය සේරම තමයි මේ පෝට් එකට එන නැව්. ඉතින් මේ view එක, මේ වයිබ් එක බලන්න මේ රබි මවුන්ටන් එකට නගින්නම ඕනේ.